ආයිබෝවන් කියලා පිළිගන්න ඕගොල්ලන් හැමෝම මගේ YouTube channel එකට. ඕගොල්ලන් තාමත් මගේ YouTube channel එක subscribe කරේ නැත්නම් පහළ තියෙන subscribe button එක click කරන්න, bell icon එකත් click කරන්න අමතක කරන්න එපා. එතකොට ඕගොල්ලන්ට පුළුවන් මම දාන videos මුලින්ම නරඹන්න. හරි, අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගෙදර ඉඳලා කොහොමද Mobitel website එකට ගිහිල්ලා ඕගොල්ලන්ගේ Mobitel bill එක pay කරගන්නේ. එහෙම නැත්නම් reload එකක් දාගන්න කියලා. අපි මුලින්ම යමු Mobitel website එකට. www.mobitel.lk තමයි ඒගොල්ලන්ගේ වෙබ්සයිට් එක. හරි, අපි දැන් Mobitel වෙබ්සයිට් එකට ගිහිල්ලා තියෙනවා. ඕගොල්ලන්ට පේනවද මේ දකුණු අත පැත්තේ උඩම තියෙනවා pay bill නැත්නම් recharge කියලා එකක්. අන්න ඒක ක්ලික් කරන්න. හරි, එතකොට ඕගොල්ලන් යනවා මෙන්න මේ page එකට. මෙතන තියෙනවා Mobitel rewards වලින්ද ගෙවන්නේ නැත්නම් ඕගොල්ලන්ගේ බැංකු කාඩ් එකෙන්ද කියලා. මම මේ debit credit කියන බැංකු කාඩ් එක select කරනවා. හරි, එතකොට මේ bill pay recharge කියන මෙන්න මේ page එකට යනවා. මෙතන ඕගොල්ලන්ගේ Mobitel number එක හරියටම enter කරගන්න. ඊට පස්සේ ඒක දෙපාරක් check කරලා re-enter එකත් කරගන්න. ඊට පස්සේ ඕගොල්ලන් කොච්චර amount එකක්ද pay කරන්න කියලා ඕගොල්ලන් ගෙවන ගාන amount එක මෙතන enter කරගන්න. හරි, ඊට පස්සේ ඕගොල්ලන්ගේ email address එකක් තියෙනවා නම් විතරක් email address එකත් enter කරගන්න. එතකොට ඕගොල්ලන්ට මේ bill එක email එකට එනවා මේ receipt එකක් විදිහට. ඔක්කොම details enter කරලා ආයෙ දෙපාරකුත් check කරලා ඉවරලා මේ පහළ තියෙන proceed කියන බටන් එක ක්ලික් කරන්න. හරි, එතකොට ඕගොල්ලන් යනවා මෙන්න මේ page එකට. මෙතන ගිහිල්ලා ඕගොල්ලන් මේ details හරියටම enter කරාද කියලා දෙපාරක් check කරලා මේ pay now කියන එක ක්ලික් කරන්න. එතකොට ඕගොල්ලන් යනවා මෙන්න මේ card එක select කරන page එකට. මෙතන ඕගොල්ලන් ගෙවන්නේ මොන card එකකින්ද කියලා select කරන්න. මම master card එක select කරා. ඊට පස්සේ මෙතන ගාන බලලා confirm කරා. හරි, එතකොට ඕගොල්ලන් යනවා card details enter කරන මේ page එකට. මම මුලින්ම මෙතන master card කියන එක select කරා. ඊට පස්සේ මගේ card number එක දාන්න තියෙනවා. card number එක තියෙන ඕගොල්ලන්ගේ card එකේ ඉදිරිපස ඉලක්කම් 16කින් තියෙන number එකක්. ඒක හරියට enter කරා. ඊට පස්සේ card එකේ කල්ලුකුත් වීමේ දිනේ expiry date එක තියෙනවා. ඒකක් තියෙන card එකේ ඉදිරිපස මම මාසයේ අවුරුද්දේ හරියට enter කරලා ඉවරලා card එකේ CVV එක. ඒ කියන්නේ security code එක. ඒක තියෙන card එකේ අනිත් පැත්තේ ඉලක්කම් 3ක number එකක්. ඒකත් හරියටම enter කරනවා. මේ details දෙපාරක් විතර check කරලා හරියටම මම enter කරාද කියලා මේ pay කියන බටන් එක මේ පහළ තියෙන අන්න ඒක click කරනවා. හරි, එතකොට මම යනවා මේ ඊළඟ page එකට. මෙතන මගේ card එකේ OTP එක one time password එක මේ එවා ගන්න තියෙනවා. මම මේක මගේ Mobitel number එක තමයි දීලා තියෙන්නේ. මම ඒක select කරලා ඉවරලා මේ submit කරනවා. එතකොට මගේ OTP එක මොබයිල් එකට එනවා. මම ඒ ආපු OTP එක one time password එක මෙතන මේ කොටුවෙන් enter කරලා ඉවරලා submit කියන බටන් එක ක්ලික් කරනවා. හරි, දැන් අපි payment එක හරියට කරලා තියෙන්නේ. payment එක හරියට success වුණාට පස්සේ ඔයගොල්ලන් මෙන්න මේ page එකට යනවා. මෙතන ඔයගොල්ලන්ගේ details ටික හරියටම තියෙනවද කියලා check කරගන්න. මේක ඔයගොල්ලන් save කරලා තියාගන්න ඉස්සරහා ඒ කියන්නේ අනාගතයේ මේ ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි. හරි, මේ විදිහට තමයි ඔයගොල්ලන් ගෙදර ඉඳලා ඔයගොල්ලන්ගේ Mobitel bill එක හරි pay කරගන්න. එහෙම නැත්නම් reload එකක් දාගන්නේ. මම හිතනවා ඔයගොල්ලන්ට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. අපි එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. සුබ දවසක්.